හරි ආසාවෙන් ඔයාට ඉගෙන ගන්න පුළුවන් වෙන විදිහට තමයි මේ වීඩියෝ එකත් මම අරගෙන අවිල්ලා තියෙන සංවාද විදියට. ඉතින් හරි ලේසි ඔයාට ඉගෙන ගන්න මේ වීඩියෝ එක අවසන් වෙනකොටත් මම ප්‍රශ්නයක් අහනවා ඔයාගේ ඒකටත් උත්තර දෙන්න බලාගෙන ඉන්න. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඊට කලින් පොඩි දෙයක් මට කියන්න තියෙනවා. ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න, share කරන්න, like කරන්න, comment කරන්න. මම මේ thumbnail එකේ දාලා තියෙනවා මම අන්ධයි කියන එකට මොකද්ද කියන්න ඕන හරිම වචනේ හරිම වාක්‍ය මොකද්ද කියන එක මම මේ වීඩියෝ එකේ අතරමැදි තියෙනවා. ඔයා හොඳ අවධානයෙන් ඉන්න මොකද්ද කියලා. මම ඒකේ ප්‍රශ්නයක් විදිහට අහනවා මේ වීඩියෝ එක අවසානයේදී. ඒක හොඳටම බලාගෙන ඉන්න. එක්කෙනෙක් මට මේ බෑග් එක ඔයාට දෙන්න කියලා කිව්වා. එක්කෙනෙක් කිව්වා මේ බෑග් එක ඔයාට දෙන්න කියලා. Someone has asked me to give this bag to you. එයා වෙන මොකුත් කිව්වද? Did he say anything else? Did he say anything else? එයා වෙන මොකුත් කිව්වද? එයා මට කිව්වේ මේ බෑග් එක ඔයාට දෙන්න කියලා විතරයි. He just asked me to hand this over to you. He just asked me to hand this over to you. ඔයා යාව දැක්කද? Did you see him? ඔයා යාව දැක්කද? Did you see him? I am visually impaired. මම අන්ධයි. I am visually impaired. මම අන්ධයි. මෙච්චර වෙලා මේ ගොඩක් දේවල් අහලා තින්නේ අන්ධ මිනිස්සෙක්ගෙන්. I am visually impaired. මම අන්ධයි. Oh God, මගේ දෙයියනේ. Why do you always show your bravery to the innocents? ඇයි ඔයා නිතරම අහිංසක මිනිස්සුන්ට ඔයාගේ නිර්භීතකම් පෙන්වන්න යන්නේ? ලොකුකම් පෙන්වන්න යන්නේ. If anything happened to my son, I will finish you before the game ends. මගේ පුතාට මොකක් හරි වෙලා තිබුණොත් මම ඉවර කරනවා ගේම් එක ඉවර වෙන්න කලින්. I hope you understood the seriousness of the game now. මම හිතනවා ඔබ තේරුම් ගත්තා කියලා මේ ගේම් එකේ තියෙන බරපතලකම. You can trust me. I will not harm to your son. ඔයාට මම විශ්වාස කරන්න පුළුවන්. මම ඔයාගේ පුතාට කිසිම කරදරයක් කරන්නේ නැහැ. I am 100% guaranteed. මම ඒක 100% තහවුරු කරනවා. දැන් බලන්න මෙයාගේ මොකද්ද දන්නේ උමනාව තියෙන්නේ. දැන් මෙයාව කිඩ්නැප් කරලා මෙයාගේ මේ සල්ලි අරගෙන මොනවා කරන්නද කොහොමද මොකද්ද වෙන්නේ කියලා අපි බලමු ඉස්සරහට. I will give you another 45 minutes. මම ඔයාට දෙන්නම් තව විනාඩි 45ක්. ඒ කියන්නේ මේ දුන්න කාලේ ඉවර වෙලා තියෙන්නේ. දැන් ඒක නිසා I will give you another 45 minutes. මම ඔයාට තව විනාඩි 45ක් දෙන්නම්. ඒ ඇතුළත තමයි කරන්න තියෙන දේක් කරන්න ඕනි කියලා මේ කප්පන් ඉල්ලන මිනිසයා මුදලාලිගෙන් අහනවා. You will come to the St. Patrick's Cemetery and you can leave with your son after giving the money. ඔයා එන්න ඕනේ St. Patrick Cemetery එකට. You can leave with your son. ඔයාට යන්න පුළුවන් ඔයාගේ පුතත් එක්ක සල්ලි දුන්නට පස්සේ after giving the money. එතකොට දැන් මේ කප්පන්කාරගේ එන්න කියලා කියන්නේ St. Patrick කියන cemetery එකට නේ සුසාන භූමි cemetery කියලා කියන්නේ සුසාන භූමියනේ කනත්තනේ. කනත්තට එන්න කියලා කියනවා සල්ලිත් අරගෙන. එතකොට පුතා ඔයාගේ නිදහස් කරන්නම් ඔයාට පුතාව එක්කගෙන යන්න පුළුවන් කියලා. ඔය අතරේ පොලිසිය මෙහෙම දෙයක් සිද්ධ වෙනවා. As you said the body has been sent for postmortem. පොලිසිය කතා වෙනවා. Sir, as you said the body has been sent for postmortem. අර ඔයා කිව්ව බොඩි එකේ මම නැත්නම් මృత ශරීරය මරණ පරීක්ෂණයට යවලා තියෙනවා. යවුවා. කියන කතාව තමයි මේකෙන් අදහස් වෙන්නේ. පොලිසිය ඇතුළු දෙන සාකච්ඡාවක් තමයි මේ. අවට ඇති ප්‍රවෘත්ති මොනවාද? What's the news around? Around කියන්නේ අවටනේ වටේටනේ. What's the news around? අවට ඇති ප්‍රවෘත්ති මොනවාද? මොනවාද උත්තරතුරු කියන එක තමයි මේ අහන්නේ. අපි කිව්වා අනුමාන කළා වගේ කල්ලි දෙකක් අතර ප්‍රශ්නයක් තමයි වෙලා තියෙන්නේ. As we guessed it was gang war. As we guessed it was gang war. gang කියලා කියන්නේ කල්ලියනේ. Handle it without any other issues. ඒක handle කරන්න ඒක පාලනය කරන්න handle කරන්න without any issues. වෙන කිසිම ප්‍රශ්නයක් නැතුව ඒක handle කරන්න. කියන එක තමයි මේ පොලිස් නිලධාරියා අනිත් නිලධාරියට අනුබල දෙන්නේ විධානය කරන්නේ. ඔය ඉන්න අතරේ ඔය එහල පොලිස් නිලධාරියට කෝල් එකක් එනවා අර මුදලාලිගෙන්. මම කිව්වර මේ කප්පමට සම්බන්ධ වෙච්ච පුතා අයිති මුදලාලි. ඊට පස්සේ පොලිස් නිලධාරියා කියනවා tell me Fernando. කියන්න Fernando everybody is fine. හැමෝම හොඳින්ද කියලා අහනවා පොලිස් නිලධාරියා. I need a favor from you. I need a favor from you කියලා Fernando අහනවා ඉල්ලනවා ඒ පොලිස් නිලධාරියාගෙන්. මේ ප්‍රශ්නේ තමයි කියන්න හදන්නේ මේ I need a favor from you කියන්නේ මට ඔයාගෙන් උදව්වක් ඕනේ. Tell me
We are here for you. කියන්න මට. අපි ඉන්නේ ඔයාලා හින්දා තමයි. ඔයාලා වෙනුවෙන් තමයි අපි ඉන්නේ. We are here for you. I will give you a mobile number. මම ඔයාලට mobile number එකක් දෙනවා, දුරකථන අංකයක් දෙනවා. Can you track the number? ඔයාලට ඒක number එක track කරන්න පුළුවන්ද? And give the details of it. ඒකේ මට තොරතුරු ගන්න පුළුවන්ද? It's very urgent. මට ඒක ගොඩාක් හදිසි කියලා මේ ෆර්නෑන්ඩෝ කියනවා. ඒක අයිති වෙන්නේ it belongs to cyber crime department. අපරාධ විමර්ශනාංශයට තමයි මේ නඩුව අයිති වෙන්නේ. මේ කාර්යය අයිති වෙන්නේ ඒකට කියලා මේ පොලිසිය ලොකු නිලධාරියා කියනවා. අපි බලමු ඉස්සරහට මේ පොලිස් නිලධාරියා කොහොමද කටයුතු කරන්නේ මේ නම්බර් එක ට්‍රැක් කරලා හරියට විස්තර මේගොල්ලන්ට දෙයිද? ඉස්සරහට මොකද වෙන්නේ කියලා වීඩියෝ එකෙන් බලමු. දැන් මට ඔයාගෙන් ප්‍රශ්නයක් අහන්න තියෙනවනේ. අර කෙනෙක් ඇවිල්ලා මේ පාර්සලේ දීලා ගියා මේ ඔයාට දෙන්න කියලා. එහෙම කියලා අන්ධ මිනිස්සෙක් කිව්ව නේද? මම අහන්නේ මම අන්ධයි කියන වාක්‍ය ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? මොකද මේ වීඩියෝ එක මැදදී මම ඔයාලට කිව්වා මම අන්ධයි කියන ඉංග්‍රීසි වලින් මේ වීඩියෝ එකේදී කියලා තින්නේ කොහොමද? ඒක කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන එක තමයි මගේ ප්‍රශ්නේ. ඔයාලට සුබ දවසක්.